Sri Lankan Digital Woman, ශ්‍රී ලාංකීය කාන්තාවන්ගේ තාක්ෂණය හා ව්‍යවසායකත්ව දැනුම සංවර්ධනය කිරීම උදෙසා පවත්වනු ලබන පුහුණු වැඩමුළුව. මම රූපලාවණ්‍ය ශිල්පිනියක්. ඉතින් රූපලාවණ්‍ය ශිල්පිනියක් විදිහට වසර 20ක පළපුරුද්දක් තියෙනවා. මට මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක දැක්කහම මට හිතුණා විශේෂයෙන්ම ඇඩ්වර්ටයිස්මන්ට් එක ඩිජිටල් වුමන්. ඉතින් කාන්තාවන්ට ගොඩක්ම තාක්ෂණය ගැන අපි කොච්චර දේවල් දැනගෙන හිටියත් තාක්ෂණය දැනුම මම හිතන්නේ මගේ නම් සීරෝ. ඉතින් ඒ නිසා මට හිතුණා මේ පාඨමාලාවට කොච්චර හෙට මට වෙඩින් තියාගෙන මම මේකට සහභාගී වෙන්න ඕනේ කියලා. මොකද මට ප්‍රශ්න කීපයක් තිබුණා. එකක් තමයි මට මගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කොහොමද බූස්ට් කරන්නේ කියන එක සහ අනිත් එක මට ඉන්ටර්නෙට් කියන එක ගැන මට ලොකු අවබෝධයක් නෑ. ඒ නිසා ඒක ගැන දැනුවත් වෙන්නත් මං හිතන්නේ කාලය බොහෝම අවම වෙලත් ඒ කැපකිරීමෙන් මට හුඟක් ලොකු දැනුමක් ලැබුණා. ඒකට මං ක්‍රිෂාන්ත මාලිට බොහෝම ස්තුති කියනවා. ගොඩාක් පිං කියනවා. එතන බොහෝම සරලව මම හිතන්නේ එක දේ 10 පාරක් විතර අපිට පැහැදිලි කරමින් බොහොම ලස්සනට ඒ වගේම හරි උවමනාවෙන් කැපවීමෙන් ඒ දේ අපිට කියලා දුන්නා. මං හිතන්නේ ඒක කාන්තාවන්ට ලොකුම සහයෝගයක්. මොකද නැත්තම් අපි ගෙදරදී තව කෙනෙකුගෙන් ඒ උදව්ව ගන්න ඕනේ. එහෙම නැත්තම් අපි වෙනමම කෙනෙක් මේ මම නම් වෙනමම කෙනෙක් තියාගෙන ඉන්නවා මුදලක් ගෙවලා මේ මගේ ඇඩ්වර්ටයිස්මන්ට් බූස්ට් කරන්න, ඇඩ්වර්ටයිස්මන්ට් හදන්න මේ වගේ දේවල් වලට සමහරක් වෙලාවට මගේ FB එක නිතරම අප්ඩේට් වෙන්නෙත් නෑ. සමහර වෙලාවට මට ඒකට දොස් නගනවා ගොඩක් අය මගේ FB එක අප්ලෝඩ් වෙන්නේ නෑ කියලා. ඉතින් ඇත්තටම ඒ නිසා මං හිතන්නේ අද ප්‍රෝග්‍රෑම් එක නම් මට හුඟක් වටිනවා. මට ප්‍රශ්න කීපයක් තිබුණා. ඒ ප්‍රශ්න කීපයට සහ මම නොදන්නා දේවල් හුඟක් දැනගත්තා. ඉතින් මේ වගේ පාඨමාලාවල් අපි අර හැමදාම ඇත්තටම රූපලාවණ්‍ය ක්ෂේත්‍රයේ ඉන්න අපි හොයන්නේ රූපලාවණ්‍ය ක්ලාසස්. ඒ වගේම නීති වෘත්තියක ඉන්නව නම් ගුරුවරියක් වෙනවා නම් ඒගොල්ලෝ හොයන්නේ ඒගොල්ලන්ට අදාළ ඒවා. නමුත් මේ වගේ තමන් වෙනමම පැත්තකට පිය නගන්න බලාපොරොත්තු වෙන මං හිතන්නේ හෙට දවසේ හැම වෘත්තිකයෙකුටම මේ ප්‍රෝග්‍රෑම් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. මං ආරාධනා කරනවා, මම කියා හිටිනවා හැමෝටම ඔහුව හමු වෙන්න, ඔහුගේ පාඨමාලාව අතපත ගාලා ඉගෙන ගන්න. ඔයගොල්ලන්ට හුඟක් දැනුමක් ලැබෙනවා තාක්ෂණීය පැත්තෙන්. අපිට අපේ දේවල් කරගන්න හුඟක් උවමනා වෙයි. ඉතින් මං බොහොම ස්තුතියි කියනවා ක්‍රිෂාන්ත මල්ලි. ඇත්තටම ඔබ දෙපළම ගොඩාක් මහන්සියෙන් කැපවීමෙන් අපිට දීපු දැනුමට ගොඩක් පිං. පත් කිරීම පළපුරුදු ව්‍යාපාර හා සමාජ ජාල උපදේශක ක්‍රිෂාන්ත පෙරේරා. විමසීම් 071 3 626 628. වැඩි විස්තර සඳහා www.digitalwoman.lk web අඩවියට පිවිසෙන්න.